Hi content එක create කරන්න යන්නේ වටිනාකමක් තියෙන වීඩියෝ එකට තවත් වටිනාකමක් වැඩි කරන්න යන්නේ මේ content එක ඇවිල්ලා lyrics වීඩියෝ එකක් තමයි create කරන්න යන්නේ මේකේ lyrics යන pattern එක කිසිම වීඩියෝ editor එක කිසිම effect එකකින් text effect එකක්වත් මොකක්වත් after effect වලින්වත් කරන්න බැරි විදියට අමුතු idea එකක් ආවා ඒකෙන් තමයි කරන්න යන්නේ මට concept එක ගොඩට ආවේ English music video එකක් බලලා ඒකේ music එකම use කරලා මේ video එක edit කරන්න හිතුවා. ඉතින් මේකේ lyrics යන pattern එක කිසිම video එකකින් edit කරන්න බෑ කලින් කිව්වා වගේම after effect වලින් කරන්න පුළුවන් වෙයි බොහෝ දුරට. නමුත් සෑහෙන කාලයක් ඇයි එක effect එකට. ඒ කියන්නේ එක text එකක් පෙන්නන්න edit කරන්න ඕන සෑහෙන කට්ටක් කන්න වෙනවා. ඊට වැඩිය lazy ක්‍රමයක් තියෙනවා creative content writing plus video editing mix කරලා අර අමුතු content එකක් තමයි මෙතන create කරන්න යන්නේ. ඉතින් අපි බලමු creative writing සහ video editing දෙක එකට combine කරාට පස්සේ මොන වගේ අතල්ලයක් ගන්න පුළුවන් වේද කියලා lyrics video අමුතු වැඩක් කරන්න යන්නේ. try කරලා බලමු හරියයිද කියලා. බොහෝ දුරට හරියන්න ඕනේ. හරි ගියොත් මේ කරන විදිය කියලා දෙන්නම් මම. මොකද tutorial හරියට තිබ්බේ නැහැ මේක කොහොමද කරන්නේ කියලා හරිය විදියට. 100ක් කියලා දෙන්නේ නැහැ. ඒක ඔයගොල්ලෝ හොයන්න ඕනේ. මාත් ඒක හොයාගෙන යද්දි මගේ ඔළුවට ආවා ඉතින් මේක කරන්න හරි කියලා. ඊට පස්සේ තමයි මේ විදිහට කරන්න හිතුවේ. මේ හින්දා 100ක් වීඩියෝ එකේ කියලා දුන්නොත් එහෙම ක්‍රියේටිවිටි එක මැරෙන හින්දා මම සම්පූර්ණයෙන්ම කියලා දෙන්න හිතන්නේ නැහැ. මේක හරි ගියොත් විතරයි. අපි බලමු මොන වගේ වෙයිද කියලා වීඩියෝ එක එඩිට් කරනට පස්සේ පටන් ගමු. Live it up on the attack, baby I'm bad. I just wanna get caught up in this life, I'm crazy, I'm mad. Do it no cap, only got one, so you better go live it up. Cash in the bag, stadium packed, baby I'm bad, baby I'm bad. I got cash in the bag, stadium packed. Wanna rock star in this life, I'm live it up on the attack, baby I'm bad. I just wanna get caught up in this life, I'm crazy, I'm mad. Do it no cap, only got one, so you better go live it up. Cash in the bag, stadium packed, baby I'm bad. I got the cash in the bag, stadium packed. Born a rock star in this life, gon' live it up on the attack. Baby, I'm bad. I just wanna get caught up in this life, I'm crazy, I'm mad. Do it no cap, only got one, so you better go live it up. Cash in the bag, stadium packed. Baby, I'm bad, baby, I'm bad. I just wanna stay bad, stay mad. හරි ඔන්න දැන් ඔක්කොම රෙඩි. කොළ ඔක්කොම 34ක් තියෙනවා. අපි දැන් රිලික්ස් වීඩියෝ එක හදන්න තමයි තියෙන්නේ. අපි බලමු හැදුවට පස්සේ මොන වගේ වෙයිද කියලා. අපි යන් දැන් ස්ටුඩියෝ සෙටප් එකට ගිහිල්ලා ලිරික්ස් ටික ෂූට් කරගන්න තමයි තියෙන්නේ. මේක වෙනස්ම වැඩක් වෙයි. බලමු. මේ විදිහට තමයි ලිරික්ස් වීඩියෝ එක ෂූට් වෙන්නේ. ලිරික්ස් අර අපි ඩිසයින් කරපු ටික තියෙනවා. දැනට ප්ලේ වෙච්ච ටික එහා පැත්තේ තියෙනවා. රෙකෝඩින් එක යන විදිහේ පොඩි වීඩියෝ එකක් ගන්න හිතුවා මැදදී. ප්ලේ කරලා රෙකෝඩ් එක ප්ලේ කරලා මේ විදිහට ලිරික්ස් එක මෙතනින් අල්ලන් දීලා මේකෙන් රෙකෝඩ් වෙනවා. ඊට පස්සේ බලමු කොහොමද වීඩියෝ එක හැඩ වෙන්නේ කියලා. ඔය විදිහට තමයි කතන්දරේ වෙන්නේ. බලමු. Only got one, so you better go live it up. Cash in the bag, stadium
හර කිගෝ විදියට මෙතන වීඩියෝක ගත්තට කොලිටි උන්න නැහැ කොලිටියෙන් නැතිවෙන්න හේතුව තමයි අර රෙද්ද පාටයි ශීට් එක පාටයි පාට දෙකක්වීම හින්ද හරියට වැඩ කරන එඩිට එකේදී ඉතිං ඊට පස්සේ මම කරපු වැඩේ මහිතව රැලිදීන හින්ද හැවෙන්ඩති කියලා බිම එලලා රෙද්ද ඊට පස්සේ ට්‍රයි කල්ල බැලුව ඒත් හරිගේ නෑ ශීට් එකයි කල එකයි කෙනෙ රෙද්ද කලයකයි මච්චෙන් නැති හිද තමයි එහෙම වෙන්න කියලා මට බිමේරලා ෂූට් කරට පස්සේ තේරුණේ කොහොමරි මෙතනට දැන් වැඩට පැය දෙකමාරක් විතර ගියා ඊට පස්සේ මම කර වැඩේ normal D4 sheet ම දාලා තනි එක sheet එකක් හදාගත්තා බිම රෙකෝඩ් කරන්න දැන් මේක ෂූට් කරලා බලමු දැන් කොහොමරි මේ ප්‍රශ්නේ හොයාගත්තනේ අපි මේක ෂූට් කරලා බලමු හරියයිද කියලා අන්න දැන් ෂූට් කරගෙන ඉවරයි ලිරික්ස් ටික මරලා දැන් වගේ කොන්දස් රිදෙනවා ඉන්න බැරුව ඉන්නේ දැන් තියෙන එඩිට් කරගන්න අර මං කිව්වේ මේ එඩිට් එකේදී පොඩි පොඩි ප්‍රශ්න වගේක් එන හින්දා තමයි ආය ෂූට් කරන්න උනේ ටෝටල් මේ වැඩේට ලිරික්ස් ලියන්න අරපු කාලේ ඇරියොත් නිකන් ලිරික්ස් ටික ෂූට් කරන්න විතරක් පැය 3:00මාරක් විතර ගිහින් තියෙනවා ලිරික්ස් ටික ලියන්න නම් ගියේ පැය භාගයක් විනාඩි 40ක් වගේ කොහොමත් ටෝටල් පැය 4:00මාරකට කිට්ටු වෙන කාල සීමාවක් ගින් තියෙනවා දැනට අපි බලමු එඩිට් එකට කොච්චර වෙලා යයිද මේක අර බ්ලෙන්ඩින් මෝඩ් යූස් වෙන හින්දා සමහර විට රෙන්ඩර් ප්‍රොසෙස් එක ලොකු වෙයි බොහෝ දුරට මේ PC එක එඩිට් වෙන එකක් නැහැ මොකද බෑග්ග්‍රවුන්ඩ් වීඩියෝස් ටික තාම කම්ප්ලීට් නැහැ තව එන්න තියෙනවා එහෙම වුණොත් මම කැම්පස් එකේ ඉන්දී ඒ ටික කම්ප්ලීට් කරගන්න පුළුවන් වුණොත් එහෙනම් මට PC එකට එඩිට් කරන්න එන්න වෙන්නේ නැහැ එහෙම වුණොත් බෝඩි මේ තියෙන ලැප් එකකින් තමයි එඩිට් කරන්න වෙන්නේ එහෙම වුණොත් තවත් රෙන්ඩරින් ප්‍රොසෙස් එකට වෙලා යනවා බලමුනේ මොකද වෙන්නේ කියලා එහෙම වුණොත් එඩිට් කරන්නත් සෑහෙන කට්ටක් කණ්ඩ වෙයි බලමුනේද වීඩියෝ කොහොමද හැදෙන්නේ කියලා To a better name, society's insane, we all live for fame, yeah. Cash in the bag, stadium packed. Born a rock star in this life, gon' live it up on the attack. Baby, I'm bad, I just wanna get caught up in this life, I'm crazy, I'm mad. Do it no cap, only got once, so you better go live it up. Cash in the bag, stadium packed. Baby, I'm bad, baby, I'm bad. I got cash in the bag, stadium packed. Born a rock star in this life, gon' live it up on the attack. Baby, I'm bad, I just wanna get caught up. හායි දැන් වෙලාව පාන්දර කාමාට විතර ඇති මාර දෙක 35යි ඉතින් වීඩියෝ එක දැන් එඩිට් කරලා ඉවරයි තාම රෙන්ඩර් කරන්න උත්සාහය දැන් එඩිට් කරන්න පැය දෙකමාර රෙඩි ගියා පැය 5කට කිට්ටෙනවා වගේ වෙලාවක් වීඩියෝ එකේ බෑග්ග්‍රවුන්ඩ් වීඩියෝස් ගැන හිතන්න එපා ලිරික්ස් වීඩියෝ එකේ ලිරික්ස් ටික විතර බාන්න ලිරික්ස් ටික කියන්නේ කන්ටෙන්ට් එකේ තියෙන තනිකර ලිරික්ස් මත තමයි මේක ඩිපෙන්ඩ් වෙන්නේ සුපිරියට ආවා කියලා හිතන සුපිරියට කියන්නේ තියෙන වැරදි තියෙන අඩුපාඩු තියෙනවා මොකද බෑග්ග්‍රවුන්ඩ් වීඩියෝස් එක මත ඩිපෙන්ඩ් වෙන නිසා සමහර තැන්වල අවුල් වෙන්න ඇති මොකද මට බෑග්ග්‍රවුන්ඩ් වීඩියෝස් ගන්න බැරි වුණාට හේතු ගොඩක් තියෙනවා ඒක කතා කරලා තේරුම් නැහැ සහ මේ කන්ටෙන්ට් එක ඔලුවට ගන්න පුළුවන් නම් ඔයගොල්ලෝ මේ වගේ වීඩියෝස් හදන්න බලන්න ටියුටෝරියල් එකක් ඕන නම් කමෙන්ට් එකක් දාන්න 100ක් කියලා දෙන්න කියලා මම කලින් කිව්වා ආයේ මේ වගේ වීඩියෝස් කරන්නේ නැහැ රෙවෙනියු එකක් හම්බෙන්නේ නැත්නම් කියලා හිතාගත්තා එක අයිඩියා එකක් තියෙනවා තව වීඩියෝ එකක් කරන්න ඒත් බලමු ඉතින් හිතා ගන්න බෑ සමහර විට කරන්න යන්න නැති වෙයි මේ වගේ වීඩියෝස් anyways ලස්සන වීඩියෝ එකක් කියලා හිතනවා ඉතින් බලපු නැති කවුරු ඉන්නවා නම් ඉතින් බලන්න පුළුවන් තාම එඩිට් එක යන ගමන් මේක behind scenes මම හිතන්නේ වීඩියෝ එක දැම්මට පස්සේනේ මේක පබ්ලිෂ් වෙන්නේ ඉතින් ඒ වීඩියෝ බලුව නැති කවුරු ඉන්නවා නම් ඒකට ඉතින් බලන්න කියන්නේ එඩිට් කරන විදිහට මේක කියන්නේ අන්තිම ටික කියන්නේ අන්තිම එඩිට් කරද්දි සෑහෙන කලකිරීමකින් එඩිට් කරේ ඒ හින්දා සමහර තැන්වල අවුල් තියෙනවා ඒක හදාගන්න බැරුව ගියා මට මයින්ඩ් එකත් අවුල් හින්දා බෑග්ග්‍රවුන්ඩ් වීඩියෝස් ගැන මං ආයෙත් කියන එක ලොකුවට හිතන්න එපා එකම එක සමහර තැන්වල එකම එක කියන්නේ එකම ස්ටයිල් එක රිපීට් වෙලා ඇති සමහර වෙලාවට ඕක කඩන්න මට උවමනාව තිබුණා ඒත් ඒකට අවස්ථාවක් හම්බුන්නේ නැහැ ඒකට සෝරි මේ අයිඩියා කරගෙන ඔයගොල්ලෝ හොඳ කන්ටෙන්ට් එකක් ක්‍රියේට් කරන්න කියලා හිතනවා මට ආවේ අයිඩියා එක
Chainsmokers Closer එකෙන්. ඉතින් මේකේ link එකත් මම description දාලා තියන්නම්. ඔයගොල්ලෝ ඒකත් ගිහින් බලන්න. අවුරුදු 6කට වැඩිය පරණ ෆිල්ම් සින්දුවක්. ඉතින් ඒ කාලෙන් නම් මම හිතාගත්ත එක දැන් බලපු ගමන් මේ වීඩියෝ එක කරනවා වගේ. thank you very much මේ behind the scenes උත් බලන්න ආවට. ඒත් එක්කම අඩුපාඩු මොනවා හරි තියෙනවා නම් comment section එකේ දාගෙන යන්න උදව් කරන්න එපා. subscribe කරලා support එක නිදිමත රැක් කරනවා. පැය 20කට වැඩි ටෝටල් මං හිතන්නේ වීඩියෝ එක එඩිට් කරන්න සහ ඔය ඔක්කොම ප්‍රොඩක්ෂන් වලට පැය 20කට වැඩි යන්නේ. ඉතින් මම ටෝටල් එක දාලා තියෙනවා අර වීඩියෝ එකේ අන්තිමට දාන්න. ඒකෙන් බලාගන්න කොච්චර වෙලාවක් ගියාද කියලා. now see you guys. හැමදාම සතුටින් ඉන්න ඉඳලා ලස්සන ඊළඟ ThariHasa ස්ටයිල්ස්කින් ආයි වීඩියෝ එකක් bye bye Stadium packed, born a rock star in this life, gon' live it up on the attack. Baby, I'm bad, I just wanna get caught up.